सुबदवसाक् जीवितेम सुबवेन्निकेल प्रार्थना करुणा मुलिन अपि दिनान्नोने जीविते ओबेत् मगेत् अपि हेमोगेम प्रार्थनाव तमयि अपे जीविते सार्थक करगन्न ए सार्थकत्वे वेनुवेन यन गमन मग तुलदी अपि हितन पतन विधिह अपि यमक दिहा दकिन विधिह टिकक् सुबवादी करगन्न अपिट पुलुवन् अपिट लबेन प्रतिफलय ए वगेम सुबदायी वेयि इतिन एहेम जीवित होयागेन यन गमन मग तुलदी तमयि अद इंदला अपि पटन गन्ने अपि दिनमु वेडसटहन हेलसुरु टीवी ओस्से इतिन अपि दिनमु कियन वेडसटहन आरंभ करन्न प्रधानतम हेतुव उने अपे रट एहेम नत्तं श्रीलंकाव संवर्धित रटक करा गेन यन्नट नम अपे रटे हितन पतन विधिय वेनस वेच्च अपे रटे अलुत दैक्मक सहित व्यवसायिकीन वेडी वेडी वशयेन मे समाजे बिहेविय युतुयि इतिन वर्तमाने तुल तमन्गे इलक्क अभियोग गमनमगत तुल जयगत्त चरित होयागेन अपि यन्ने ईलंग परंपरावटे अद्दकीम लबा देन्न अपे रट संवर्धित रटक करन्न नम अपि बलापोरोत्तु वेन सुबवादी वू रटक करन्न नम अपिट अवश्य वेयि मे हितन पतन विधिय टिकक वेनस करला अलुत लोके दिहा अलुत तहकिन बलन पिरिस समाजे तुल वेडी करगन्न එහෙම යන අතරතුර තමයි අපිට හම්බ වෙන්නේ මේ ආදරණීය චරිතය මොනරාගල ඉලෙන් හෝටලේ අධිපතිතුමන් රොෂාන් දිසානායක මහතා අයිබෝන් අයිබෝන් ඉතින් මේ වැඩසටහනට අපි ඉලෙන් හෝටලේට එනකොට අපි කලින්ම දැනගෙන හිටියා මේ ආදරණීය චරිතය ගැන මහා නාම විද්‍යාලයේ මොනරාගල බිහි වෙලා අද වෙනස් විදිහට සමාජයේ දිහා දැක්ක නිසා ඔහු සාර්ථකත්වේ කරා ගිහින් තවත් ජීවිතවලට එළිය දෙන්න පුළුවන් व्यवसायिक एक बॉर्ड पत्ला कथा वेतु तीन गुडाक देवल देनगा उबे जीवित वेदगत की लापी विश्वास बहुत तुरु तीन ये कथा पटांगा खाली मं के बुधमन देनगा इलेन कियन नम इलेन कियन मे होटले मे सन्नामय कुहमद जनता मत अरगिनी अने मूलिक अड़ताल मेटिंदी और चतुर्मेम इलेन कियन नम मम अतम पुटक मे आयतने दाने हेतु यूरोप कलचर के स्टोरी का पदनम करेंट जनता इलेन की नम मम गिनी हितवे विना स्वीदेट दालती स्लोगन बोर्ड के अक्रॉस द स्ट्रीट फ्रॉम द ऑर्डिनरी मट उन्होंने तव मुदलाली सांप्रदायिक होटल आदने नवे लंकावेतले इकन सांप्रदायिक प्रवाह ओब्बट गिय कस्टमर के डिलाइट करान बुड़वा वेटसट हण हर यदि अत्र इलेन के सन्नामे विधि जनता पत्र तीयने हॉटेल इलेन के तीयन गुडदेवल वेनास्कन ई थिंग एक अपट आपू हम पारिभोगिक अपटना फीडबैक अरे सांप्रदायिक वेन करण कॉपिकरल करपु नैति सा मिनसुंट एक विशेष तीन ये विधि हेटम तम इलेन के हेमोम दाने चतुर मौलिक अध्यापन मुनरागल महानाम विद्यालय तमय आरंभ मित्री मगे बिरीदा इट वस्ते मोरट विश्वविद्यालय तुलाते एन डी टी पाठमाला आधारण यांत्रिक इंजीनियरिंग विधेयट वेन् थिंक एक मम अत्र सार्थक मे निमाकरण कल लंकावे तवृद देखाकर मम वेडकरणवा मे मेकानिकल इंजीनियर के नक्ट ये अत्र दूर मम मगे चार्टर्ड पार्ट वन पार्ट टू करगेन थिंक ये से हिस्ट्री अर्ह दिरी आड पियवरती है अत्र तो यतम मम मगे बिरीद दिन्नम तीरनेकरण ऑस्ट्रेलिया वोटे अन्न के लिए वेड दुराध्यापने सह इतने मम मगे मास्टेक कंप्लीट करा ई थिंक हबे ये काले अतुलते चतुर अपिट अभी दखला तिविच लोकेट वाड़ा लोक देवालट दखिन्न हमूड़ा ऐहारह तमाई मे मगे मास्टर का तीवरना एवन मगे बिरीद टेक्सटाइल इंजीनियरिंग करला तिब्बे ई थिंक इन पासे अभी तीरने करना अपे तिविच प्लान वाले अन्नी गुड़क मट मगे बिजनेस पटांगण उनकी दहासक्ति अभी कथा करवर वेला मगे आसावत इंडस्ट्री कत्तम मे हॉस्पिटलिटी मे सेस्ट्रेट एन वर्ष हिंद मम ए सेस्ट्रेट रखियावा मगे गिदर इंदेलाम दद्यम उपयोग तिप्चे बलापुर वेड दुराध्यापने कट्टी अट आस विधि निमाकर इवर वेला मग इतने मगे अंगे तिप्च देहर वेन्न मम कमर्शियल कुकरी इगन का एक मम हॉटल वेडट आना मे सब्जेक्ट एक्सपीरियंस वयहर तमई पटंगत्ते अड़ता
ඉතින් මට කවදාවත් මම ඉගෙන ගත්ත මෙකැනිකල් ඉන්ජිනියරින් ඒක ඇත්තටම මම සාර්ථකව නිමා කරගත්ත ඒක කවදාවත් මට පාඩුවක් වෙලා නැහැ මේ යන දේවල් වලටත් ඒක මට ඒ ඉගෙන ගත්ත දේ හරහා මම ගන්න අද වෙනකොට ගන්න තීන්දුව తీරන සෑහෙන්න සාර්ථකයි ඉතින් ඊට පස්සේ මගේ මාස්ටර් එකෙන් පස්සේ මම කොමර්ෂල් කුකරි කරා ඒ හරහා මට පුළුවන් වුණා බොහොම පොඩි තැනකින් ඔස්ට්‍රේලියාවේදී මේ මේ ශේෂ්ත්‍රයට ඇවිල්ලා ड्रकिया ऑस्ट्रेलिया निमा कर लेना मट पुलवांगुना ऑस्ट्रेलिया बहुम पिलगन्ना आयत के मेलबर्न नगर एक किचन ने का हेड शेफ कनेक्ट कम पीवर एम पीवर उड़े एंड इतनी अतर में सार्थक गमनकना मम हितना मग दागत तीरने बहुम निवरदी के හොඳ ප්‍රශ්නයක් චතුර අහන්නේ ඇත්තටම මේ එක ගොඩක් තිබ්බා මොකද අපි ගංගොලේ ඉපදිච්ච අය හැටියට ඉතින් අපේ දෙමව්පියෝ ගොඩක් මේ මූ වෙන්නේ ඒ පරිසරයත් එක්ක ඉතින් එයාලගේ තියෙන ලොකු ආසාවක් තමයි විශේෂයෙන්ම අපි ඉස්කෝලේ යද්දි පාසල් අධ්‍යාපනය හරියට කරපු අය හැටියට ඉතින් ඕ ලෙවල් ඉවර වෙලා ඒ ලෙවල් වලට යනකොට ඕ ලෙවල් හොඳට පාස් වින්දා ඒ ලෙවල් මැක්ස් හරි බයෝ හරි කරන්න ඕන කියන දේ තමයි සම්ප්‍රදායනොත් ඇවිල්ලා තිබ්බේ. ඉතින් මමත් ගණිතාංශයට දක්ෂයි. ඉතින් මම මැක්ස් කරා. ඒ හරහා දෙමව්පියන්ට ලොකු උමනාවක් තිබ්බා ඉංජිනේර කෙනෙක් කරගන්න. ඉතින් පළවෙනි සැරේ විභාගේ ෆේල්. එතකොට දෙවෙනි සැරේ තමයි කැම්පස් යන්න වරම් ලැබෙන්නේ. එතකොට දෙමව්පියන්ගේ ලොකු උමනාවක් තිබ්බා ඒ දේ සහ මටත් මම දැකලා තිබිච්ච ලෝකයේ තිබිච්ච හොඳ ශේෂ්ත්‍රයක් ඉංජිනේරු ශේෂ්ත්‍රය. पसे दी रट गिया पसे तब लोकेट अभी विवर वेदी दनिचे इटोड़ा गुड़ा ऑपर्चुनिटी तीन गल भाई अभी दिमो भी विनस लीन है तो मम मुलिम हेमदेम की अन्न गीन है मम मगे श्रेष्ठ मारू कर देवल पसे दनगर पसे गोलकू मे अलट दिब्ब गेटलवाक मे मुकदमे इंजनी के नीला हॉटल करें ඒ හරහම් ගොඩක් තැන්වලදී අම්මගෙන් පිට වෙච්ච සමහර කනගාටු තිබ්බා අනේ පුතේවා වාගේ ආලුවෝ දැන් මේ මෙච්චර මෙච්චර හොඳ තැන්වල ඉන්න ඔයා හෝටල් එකට ලා මොකද්ද කරන්නේ මේ උයන එක නේද කියලා. හැබැයි අද වෙනකොට යාලා තේරුම් ගන්න තියෙනවා මං එන ගමනත් එක්ක මම අද සාපේක්ෂව යාලා කරුණු සලකලා බලද්දී අපි සක්සස් වෙලා තියෙන විදිහ දැක්කට පස්සේ සහ අපි මේක කොච්චර ආසාවෙන්ද කරන්නේ කියන එක මත ගත తీරණේ හරි කියලා මොකද අද අන්තිමට අපි හරි සැටිස්ෆයි වෙනවා නම් අපි කරන ශේෂ්ත්‍රේ ඒ හරහා මුදල් උපයන්නත් පුළුවන් නම් ඒක කාටවත් හානියකුත් නැත්තම් මේක ලෝකේ පිළිගන්න ශේෂ්ත්‍රයක් බවට පත් වෙලා තියෙනවා කියන එක මොකද දැන් අපි මේ ඉන්නේ 2023 එතකොට අපි ඒ ලෙවල් කරේ 98 99 කාලේ තියෙයි ඒ කාලේ වෙනකොට දෙමෝපියෝ හිතපු විදිහ අද වෙනකොට දෙමෝපියෝ තේරුම් ගන්න තියෙනවා චතර දාන ලොකු अलगे तिब्ब कन गाटुआक अभी मिच्चर गिनगिन श्रेष्ठ एक अदेन दी हॉटल इलेने गील तीन गमन दिशा अल हस्ते कि दखिल एहरा अलगे सतुटत्न अद ඉතින් ඔබ ලංකාවෙන් විදේශ රටකට ඔස්ට්‍රේලියාවට යන. එතකොට ඔස්ට්‍රේලියාවට ගියාට පස්සේ මේ වගේ ව්‍යාපාරයක් ආරම්භ කරන්න කොයි වගේ සහයෝගයක්ද ලැබුණේ ඉතුරු රටක් ඔස්ට්‍රේලියාව? ඔව් දැන් ඇත්තටම අපි ලංකාවෙන් යද්දී අපි දැකලා තිබුණේ ප්‍රයිවට් සෙක්ටර් එකක් තියෙනවා. ඒක යම් කිසි මට්ටමකට ප්‍රයිවට් පෞද්ගලිකාංශයට ලංකාව ඇතුලේ රැකියාවක් කරන්න අනේකත් ඒ කියන්නේ හරි සමහර කොට්ටාෂයක් දකින්නේ අයියෝ මොකද්ද මේ කරගත්තේ කියලා මාර තීරණයක් එයා අරන් තින්නේ කියලා හැමෝම දැනගෙන හිටියේ රජයේ රස්සාවක් කරන පෙන්ෂන් එකක් හම්බෙන එතකොට අර ජොබ් සිකියුරිටි එක තියනවා කියන දේ ගැන හිතලා තමයි කරේ. ඉතින් ඒ වුණාට ලංකාව ඇතුලේ ඉදීම චතුර මම දැකලා තිබිච්ච විදිහ තමයි එහෙම රාමු කොට කොට වෙලා ඉන්නවට වඩා අපිට ඊට වඩා හැකියාවක් තියෙන අපි ජීවිතේ දිනන්න ඕන කියන එකයි ගොඩක් ඔපචුනිටි තියෙනවා කියන එකයි. ඒක හරහා තමයි ඉස්සෙල්ලම ඔස්ට්‍රේලියාවට යන්න වුණත් අපි මේ තීරණය කරන්නේ. ගියාට පස්සේ දැක්කපු දේ තමයි දැන් අපි කතා කරන මේ ඉංජිනේරු ශේෂ්ත්‍රය, වෛද්‍ය වෘත්තිය, එහෙම නැත්නම් accountancy ඉවටත් වඩා තව ගොඩක් ලෝකේ
දිනු ශේෂ්ත්‍රයන් තියෙනවා ඒ වගේම හොඳට මුදල් හම්බ කරන්න පුළුවන් සහ සතුටෙන් ඉන්න පුළුවන් ගොඩක් ඔපචුනිටිස් තියෙනවා ඉතින් එහෙම ගිහිල්ලා දැන් අර මුලදී හෝටල් අයිතිකාරයෙක් වෙන්න ඕන කියලා තිබ්බට අර ලංකාවේ ගත්තාම හෝටල් අයිතිකාරයෙක් හරි නැත්නම් බිස්නස් කාරයෙක් කියන මට්ටමින් දකින විදිහක් තිබ්බට ලෝකේ ගොඩක් දිනු රටවල එහෙම නැහැ බිස්නස්මන් කෙනෙකුට ලොකු සැලකිල්ලක් තියෙනවා සහ එයාට ගොඩක් උදව් උපකාර දෙන උදව් උපකාර කියන එක මේ මම කරේ එයාට ඒ ශේෂ්ත්‍රයේ ඉදිරියට යන්න පහසුකම් සලසලා තියෙනවා ඒකම ගොඩක් අය නැඹුරු වෙනවා එහෙම මේ නොයෙක් يعني ශේෂ්ත්‍රයන් වලට යන්න උදාහරණයකට තමන් කරන සුවන් රැකියාවක් වෙන්න පුළුවන් ප්ලම්බර් කෙනෙක් වෙන්න පුළුවන් ඉලෙක්ට්‍රිෂියන් කෙනෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් හැන්ඩිමෑන් කෙනෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් පොඩි රෙස්ටෝරන්ට් එකක් කරන කෙනෙක් වෙන්න හැබැයි හැම කෙනෙක්ම යාගේ ශේෂ්ත්‍රය ඇතුලේ හරි සතුටින් ඉන්නේ මොකද හැම කෙනෙකුටම මේ ශේෂ්ත්‍රයෙන්ගේ ලාභ ලබන්න පුළුවන් සහ එයාගේ ශේෂ්ත්‍රය ඇතුළේ ඉදිරියට යන්න බොහොම පිළිවෙල يعني හැම ආයතනයකින්ම ඒ අවශ්‍ය සහය දෙනවා බැංකින් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ඒකේ ලීගල් ඇප්‍රූවල් ගන්න ඒ අවශ්‍ය ආයතන වෙන්න පුළුවන් ඒ හැම පහසුවක්ම සලසලා දෙන ඊටත් වඩා අපි දකින ශේෂ්ත්‍රයන්ට වඩා ලොකු ශේෂ්ත්‍රයන් ගණනාවක් තියෙනවා يعني අපි දීර්ඝව කතා කරමු මේ අපි හිරවෙන්න ඕන නැහැ මේ යම් කිසි يعني දැන් ලංකාව ඇතුලේ වැඩ කරද්දී හැම කෙනෙක්ම අර මොකක් හරි වෘත්තියකට තල්ලු කරන්න වෙලා තියෙනවා يعني එක්කෝ ඇකවුන්ටන්ට් කෙනෙක් වෙන්න ඕන එහෙම නැත්නම් ඔයා ලෝයර් කෙනෙක් වෙන්න ඕන එහෙම නැත්නම් ડોක්ටර් කෙනෙක් වෙන්න ඕන ඒ වගේ අර මොන හරි අපිට ඔප්ෂන්ස් ගොඩක් මෙහෙ වෙලා නැහැ සමහර වෙලාවට සමහර ඔප්ෂන් තියෙනවා ඒක කරනවට සමාජය ඇතුලේ පිළිගැනීමක් නැහැ ඉතින් ඕස්ට්‍රේලියාව ගත්තම ඊට වඩා සෑහෙන්න වෙනස් බියුටි ඉන්ඩස්ට්‍රි එක වුණත් ගත්තහම මේ ඕනතරම් කට්ටිය බය නැතුව යනවා ඒ කියන්නේ දැන් يعني පිරිමි කෙනෙක් වුණත් ඒ ශේෂ්ත්‍රයකට බය නැතුව ගිහිල්ලා වැඩ කරනවා ඒ කියන්නේ ඒක පිළිගැනීම තියෙන කවුරුවත් ඒ කියන්නේ එයාව ඇයි වා සැලූන් එකක් කරන්නේ කියන තැනට එහෙම නැත්තම් මේ කියන අපහසුතාවයටපත් කරන්නේ නැහැ ඒ කියන්නේ ඕනම ශේෂ්ත්‍රයක පිළිගැනීමක් තියෙනවා ඒ කියන්නේ මෙකැනික් කෙනෙක් වෙන්න පුළුවන් ඒ හැම කෙනෙකුටම පිළිගැනීම තියෙන ඉතින් ඒකට හරි සතුටින් හැම රස්සාවක්ම කරනවා එයාට ඒ ගමන ඉදිරියට යන්න අවශ්‍ය දැනුම පුහුණුව ඒ හැම දෙයක්ම මේ ලේසියෙන් ලබා ගන්න පුළුවන්. ඒ හින්දා මම දකිනවා මේ අනිත් දිනු රටවල් වල සෑහෙන්න මේ මිනිසුන්ට ජීවිතය සාර්ථක කරගන්න අවස්ථාවක් තියෙනවා කියලා. ඊට පස්සේ ඉලේ කියලා නම දාලා නැත්තම් ඊට පස්සේ ඉලේ කියන හෝටලේ ලංකාව තුල ඔබ ස්ථාපිත කරගත්තා. හෝටලේ ආරම්භයේ හෝටලේ විශේෂත්වය මොකද හෝටල් නමතා කියලා සිටියෙන්නේ ඉලේන් කියන හෝටලේ විශේෂත්වය මොකද කෑම බීම අතර දත්තා මේ හැම දෙයක්ම ගත්තට පස්සේ වෙනසක් තියෙනවා නේද හෝටලේ ගියට පස්සේ ඔබ හදාගත්ත ක්‍රමයක් තියෙනවා अतम हम प्रश्न चतुर अतम मे लंका व्यापार पटंग हॉटल से स्ट्रेट एंडोन की मुलिम मगे तिब्बे लंका विमक रोनकेला मम ऑस्ट्रेलिया मे मम्मी तो पटना की कथाकल तिब्बे ऑस्ट्रेलिया हॉटल से स्ट्रे आरंभक रहा अतर मू आयतने अद्यक्ष क्यों नमूत मगे फैमिली के वेच යම් කරදරයක් නිසා මගේ මට ලංකාවට මම මගේ දෙමාපියොත් එක්ක ඉන්න ඕන හින්දා මමයි බිරිඳයි තීරණය කරනවා අපි දරුවොත් එක්ක ලංකාවට එනවා කියලා. ඒ ආවට පස්සේ තමයි අපි හරිම ඩිසිෂන් එක ගන්නේ ලංකාවේ මගේ උපන් ගමේ ඉඳලා පළවෙනි මගේ ව්‍යාපාර ශේෂ්ත්‍රයේ හෝටල් ශේෂ්ත්‍රයට අඩිතාලම දාන්න ඕන කියලා. ඒකට බලපාපු කාරණා තිබුණා මොකද අපි ලංකාවට ආපු කාලේ ලොකුවටම දැනෙච්ච දෙයක් තමයි කොළඹ ඉඳලා මොනරාගලට එද්දී ගොඩක් අඩුයි තිබිච්ච තැන් අපිට හිතේ සතුටෙන් ගිහිල්ලා අවශ්‍ය කෑම එකක් කන්න. ඒකෙන් කියවෙන්නේ නැහැ ලංකාවේ හොඳ හෝටල්ස් නැහැ කියලා. කොළඹ වල ගත්තාම ගොඩක් තියෙනවා තව ප්‍රධාන නගරවලත් සෑහෙන්න තියෙනවා. නමුත් ඒ අවස්ථාවන් හරි අඩුයි. ඒ කියන්නේ කො අපේ හැම පුරවැසියෙකුටම ඒවට යන්න පුළුවන් මේ තරම් ආර්ථික ශක්තියක් නැහැ. එහෙම නැත්නම් ඒවා තියෙන්නේ යම් කිසි තැන්වල විතරයි දැන් උදාහරණයකට මගේ මොනරාගල වගේ ගමක ඉන්න කෙනෙකුට නිතර නිතර එහෙම යන්න පුළුවන් හැකියාව නැහැ. ඒතොර මම දැක්ක මට අවශ්‍යයි මගේ ගමේ ඉඳලා හරි එක්සැම්පල් එකක් දෙන්න මිනිසුන්ට බොහොම සාධාරණ මිලකට ලෝකේ විවිධ රටවල තියෙන විවිධ කෑම වර්ග වගේම අපේ ලංකාවේ තියෙන ආහාර වලටත් බොහොම සාධාරණයක් කරන ගමන් ඒ රස විඳින්න දෙන්න ඒ අත්දැකීම දෙන්න. ඉතින් ඒක තමයි
මොනරාගල හොටෙල් ලෙන් එක ආරම්භ කරන්න හේතුව ඇත්තටම ගත්තොත් මගේ මෙනු එක ගත්තහම ලෝකේ ගොඩාක් රටවල් වල කැම තියෙනවා. ඉතින් ඒක හරහා අවශ්‍ය කෙනාට ඒ කියන්නේ ශ්‍රී ලංකන් රයිස් ඇන් කරි එහෙම නැත්නම් කුරක්කන් තලපවල ඉඳලම යුරෝප් වල තියෙන කෑමද එහෙම නැත්නම් අපි හිතමු ඇමරිකා වල එහෙම නැත්නම් වෙන සබ්කොන්ටිනන්ටල් එක කියන්නේ ඕස්ට්‍රේලියා වල තියෙන කෑමද මෙක්සිකන් ඒ හැමදේම දෙන ඉන්දියන් ෆුඩ්ස් ඒ වගේම චතුර දැන් මගේ ගාව බඩම් මගේ මෙනු එක කතා කරලා තියෙනවා චීස් ලාවකොත්තු කියන එක ඕන තැනක සර්ච් කරලා බලන්න මම විතරයි ලෝකෙම කරන්නේ ඒක මම අලුතෙන්ම නිර්මාණය කරපු එකක් ඒ වෙනසකට කරපු දෙයක් ඉතින් ඒ වගේ අත්දැකීම් අපි ගාව ලබා ගන්න පුළුවන් එකක් බට ඔයාලට හයිලයිට් කරන්න පුළුවන් මම කිසිම ඒ කියන්නේ ස්ටොක් පවුඩර් එතකොට අජිනමොටෝ කිසිම MSG රසකාරක කිසිම දෙයක් මම පාවිච්චි කරන්නේ නැහැ. ඒක මට ගැරන්ටි කරලා කියන්න බුණා. ඒ කියන්නේ අපි ඒක කරන්න ඕනේ නැත්තම් චතුර මට මේක මිනිස්සෙකුට හානි වෙන විදිහට කෑම එකක් දීලා එයා දීර්ඝ කාලීනව අපේ මගේ ආදරණීය පාරිභෝගිකෙක් වෙලා ඉඳලා එයාට මම දෙන තෑග්ග වකුගඩ රෝගේ නම් පිළිකාවක් නම් දියවැඩියාව නම් මම ඒකට දායක වෙනවා නම් මම මේ ශේෂ්ත්‍රය කරන්න ඕනේ නැහැ. යම් රටේ පිළිගත් විදිහට ඉගෙන ගත්ත කෙනෙක් විදිහට ඒ කියන්නේ රට ඇතුලේ ගත්තාම චතුර කවුරු හරි උපාධියක් ගත්තට පස්සේ ඒකත් අපි රට ඇතුලේ කියනවා එයා හොඳට ඉගෙන ගත්ත කෙනෙක්. එයාට හොඳ රස්සාවක් කරනවා. ඉතින් එහෙම මට්ටමට මම කියන්නේ නැහැ මම ඒ තරම් ඉගෙන ගත්ත කෙනෙක් කියලා. නමුත් රටේ පිළිගැනීමනුව එහෙම කෙනෙක් වෙලා එහෙම පුරවැසියෙක් වෙලා ඒ දේවල් පැත්තකින් තියලා හෝටල් ශේෂ්ත්‍රයට ඇවිල්ලා මම කරන වැඩේ හරහා මගේ පාරිභෝගිකයෙකුට මගේ ගාව රටවැසියෙකුට එහෙම නැත්නම් විදේශිකයෙකුට හරි මම දායාද කරන්නේ ලෙඩක් නම් ඒක මට දරා ගන්න ඕනේ. එහෙමනම් ඊට වඩා හොඳයි මමත් ගිහිල්ලා රැකියාවක් කරනම ඉගෙනගත්ත දේ හරහා, ඒ කියන්නේ ඉංජිනේරු පාඨමාලාව හරහා මට ගිහිල්ලා. ඉතින් මම බලාපොරොත්තු වෙන්නේ ඊට වඩා වෙනස් දෙයක් කරන්න. ඒක එක්සැම්පල් එකක් මම කරලා දෙනවා. ඉතින් අපි මේ මිනිස්සුන්ගේ හෙල්ත් එක සම්බන්ධයෙන් අපිට වගකීමක් තියෙනවා. ඔයාලටත් ඒ වගකීම තියෙනවා. උදේට දවල්ට රැයටද මිනිස්සුන්ට දෙන්න පුළුවන් හැම වෙලෙම මේ පණිවිඩය දෙන්න ඕන තමන්ගේ කෑම බීම තමන්ගේ ජීවන රටාව හරහා එයාලගේ හෙල්ත් එක හදා ගන්න ඕන. නැත්තම් තව අවුරුදු කීපයක් යනකොට අපේ ඊළඟට එන පරම්පරාව තාමත් කෙටි කාලයක් ඇතුළත ගොඩක් බෝන වුණ රෝගත් එක්ක ලෙඩ බවට පත් වෙනවා. අපිට ලොකු වගකීමක් තියෙනවා චතුර. ඉතින් ඒ වගකීමේ තමයි මම ඉන්නෙත්. මම කැමති නැහැ මම කෙනෙක් කෑම බීම කාලා ලෙඩෙක් වෙනවා දකින්න. මේ කාලේ අපි දැක්කා කොරෝනා රෝග නිසා සංචාරක ශේෂ්ත්‍රය අනුමානයක පිටවීම සිදු වුණා සහ විවිධ ආකාර හේතු නිසා මේ සංචාරක ශේෂ්ත්‍රයේ යම් යම් හානි සිද්ධ වෙනවා යම් යම් අර්බුදකාරී තත්ත්වයන් වලට මොන දේ සිද්ධ වෙනවා. හොටෙල් ඉලේ කොහොමද ඒ වගේ අර්බුද අවස්ථාවලදී තමන්ගේ සේවකයා රැකගෙන ව්‍යාපාරය අපි බලාපොරොත්තු වෙන විදිහට වට යන හේතුව යම්තා දුරගෙන ආරක්ෂා කරගෙන ඉන්නේ. අපේ ආයතනයේ ගත්තාම නවතම් පහසුකම් තියෙනවා. ඒ වගේම උත්සවයක් අවශ්‍ය කෙනෙකුට තමන්ගේ මංගල උත්සවයක්ද බර්ත්ඩේ පාටි එකක් ඒ හැම දෙකටම අවශ්‍ය දේ උත්සව ශාලාවක් තියෙනවා. ඒ වගේම ෆැමිලි රෙස්ටුරන්ට්ස් තියෙනවා. ටේක් අවේ ඩිපාර්ට්මන්ට් එකක් වෙනම තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට සිද්ධ වුණා කොරෝනා මේ උදුර එන අවස්ථාවේදී අලුත්ම සර්විස් එකක් දෙන්න. ඒ කියන්නේ බොහොම ආරක්ෂිතව අපේ හිටිය කස්ටමර්ස්ලාට සහ අපේ සේවාව අවශ්‍ය වෙච්ච අනිත් කස්ටමර්ස්ලාට හෝම් ඩෙලිවරි සර්විස් එකක්. එයාලට කිසිම බයක් සැකක් නැතුව අපි හරි ආරක්ෂාකාරී විදිහට ඒ කොරෝනා උදුර පවතින කාලයේදී අපි හොඳ ඩෙලිවරි සර්විස් එකක් කරා. ඒ හරහා මට පුළුවන් වුණා මගේ හිටපු හැම කාර්යමණ්ඩලයේ හැම කෙනෙක්ම ඒ ගෙවපු වැටු ගෙවල ඒ කට්ටියගේ ආර්ථිකය ශක්තිමත් කරගෙන මගේ ආර්ථිකය ශක්තිමත් කරගෙන ඉදිරියට ඒ කාලේ ඒ ආපු අභියෝග වලට මුහුණ දෙන්න. ඔය කාලය ඇතුළතදී දැන් සමහර අය හිටියා සමහර ඒ කියන්නේ අපි පත්‍ර කියවද්දී සෝෂල් මීඩියා ටීවී වලින් දැක්ක ගොඩාක් හොටල් ඕනර්ස්ලා විතරනේ බිස්නස් ඕනර්ස්ලා හිටියේ මේ සිටුවේෂන් එකට ෆේස් කරගන්න බැරුව. එයාලා බැලුවේ නැහැ විකල්පයක් හොයන්න ඕන කියන එක. අපි විකල්පයක් හෙව්වා. අපිට සමහර වෙලාවට පොඩි කාලයක් ගත වෙන්න පුළුවන් විකල්පේ හොයාගන්න. හැබැයි අපි නිතරම සොලූෂන් එකක් හොයන කෙනෙක් වෙන්න ඕන. ඒ කියන්නේ අලුත් ස්ට්‍රැටජීස් යූස් කරන්න වෙනවා. ඉතින් එහෙම සොලූෂන් එකක් හොයාගත්තට පස්සේ ඒක තව කෙනෙකුට කොපි කරන්න පුළුවන්. හැබැයි අපි ඒකට මුල පුරන්න ඕන. ව්‍යවසායකයෙක් වුණහම මම දකින්නේ චතුර මේ අනිවාර්යයෙන්ම සොලූෂන් ෆයින්ඩර් කෙනෙක් වෙන්න ඕන. ඒ කියන්නේ ස්ට්‍රැටජීස් යූස් කරන්න ඕන.
ඒක පාවිච්චි කරලා කොහොම හරි අපි සවය වෙන්න ඕන මාකට් එකේ ඒ වගේම අපේ පාරිභෝගිකය රැක ගන්න ඕන මොකද මේ සේවාවන් දෙකම දෙන්න ඕන අපි සේවාවක් දෙනවා නම් අපිට හැකි වෙලාවෙ සහ අපහසු වෙලාවෙත් අපි බලන්න ඕන අපේ පාරිභෝගිකයව රැක ගන්න ඉතින් ඒ හරහා හොටෙල් ඉලෙන් එක ලොකු විශ්වාසයකින් අපේ පාරිභෝගිකයව රැඳිලා හිටියා ඉතින් මම හිතනවා ඒ කටියටත් ලොකු සාධාරණයක් වුණා ඒ කාලය ඇතුළත කියලා මම අලුත් අයට කියන්න තියෙන්නේත් ව්‍යාපාරයක් කරන්න එනවනම් ව්‍යාපාරය කරද්දී මේ චතුර මේ පිටින් බැලුවාම ඒ හෝටල ඉස්සරහදී වනවත්තල දින වාහන ප්‍රමාණය එහෙම නැත්නම් ඒ හෝටලයට ඇදලා එන මිනිස්සු ටික හින්දා හෝටල් ශේෂ්ත්‍රය හොඳයි කියලා එන දේ නෙවෙයි. ඒ කියන්නේ ඒ ශේෂ්ත්‍රයකට තමන් තීරයක් ගන්නවා නම් මම හෝටලයක් කරන්න ඕන අර හෝටලේ හරි සාර්ථකයි කියලා අපි අනිවාර්යයෙන්ම ඒ සාර්ථකත්වයේ පිටිපස්සේ ඒ පුද්ගලයා හෝ එයාගේ කණ්ඩායම කොච්චර කැප වෙලා තියෙනවද? කොච්චර කියන්නේ දැනුම ඒ වගේම මේ තමන්ගේ අත්දැකීම් පාවිච්චි කරලා ඒ ව්‍යාපාරේ සාර්ථක කරගෙන තියෙන්න පුළුවන් මුදල් සෑහෙන්න කැප කරලා තියෙන්න පුළුවන් ඒ හැම දෙයක්ම දිහා බලලා තමයි තීරණයක් ගන්න ඕන මම ශේෂ්ත්‍රයකින්ම දිනු වෙන්න පුළුවන් හැබැයි ඊට කලින් හරියටම රිසර්ච් එකක් කරලා ඒ ප්‍රදේශයට ඒ ශේෂ්ත්‍රය ගැලපෙනවද කොයි විදිහටද ඒ පටන් ගන්න ඕන ඉන්න කස්ටමර් බේස් එක මොන වගේද ඒ හැම දෙයකටම ගැලපෙන ව්‍යාපාරයක් පටන් ගන්න ඕන හිතන්න හොඳ නෑ අද ව්‍යාපාරේ පටන් ගත්තාම හෙට ඉඳලා සල්ලි එනවා කියලා ගොඩක් මිනිස්සු ව්‍යාපාර අතාරින්න හේතුව තමයි. එයාලා දකින්නේ අර ලස්සන කොටස විතරයි. ඒ කියන්නේ ව්‍යාපාරයක හැම නැත්තම් හිමිකරුවෙක් කොච්චර මහන්සි වෙනවද එයාගේ කණ්ඩායමත් එක්ක එයා ද ඇවිල්ලා තියෙන තැනට ව්‍යාපාරය ගොඩනගන්න කියන එක අමතක කරනවා. ඉතින් මම කියන්නේ එන හැම කෙනෙක්ම මේ කැපවීම අවුරුද්දක් දෙකක් තුනක් හතරක් තමන් සාර්ථකත්වයට යනකම් තමන් තෝරගෙන තියෙන ශේෂ්ත්‍රය නිවැරදි නම් තමන්ට ඒ පිළිබඳව යම් කිසි දැනුමක්ින් නම් තමන් ආරම්භ කරන්නේ ඒ කැපවීම කරන්න බලාගෙන ඉන්න ඕන. ඕනෑම ව්‍යාපාරික සාර්ථකත්වයේ තියෙන්නේ ඒවට ඇතුළු පරිභෝගිකයන්ගේ ප්‍රතිචාරය තමයි කොච්චර තෘප්තිමත් වෙනවද කියලා අපි ලබා දෙන සේවාව නිසා. ඉලේ යන් ශ්‍රී ලාංකිකයෙක් විදේශ රටවලින් ගෙන සංචාරක මොකද කියන්නේ? अतम सतुटी चतुर मे मुखद गुडकपे गूगल इला रिव्यूस बलूत पेनमेती विदेशी सहन प्रमाण कपिल हों रेटिंग दील तीन अतम 4.7 मंगिता मेवन को तीन फाइव वेलिंग इवागे मे लोकल सहन हों कमेंट दीन अभी कैम संबंध रूम संबंध इवागे सर्विस हम दी कैम तीन विशेषात् संहार लंका संहार लाट मगे हॉटल इतर සීමා වෙලා තියෙන කියන්නේ සමහර තැන්වල එක කරන්නේ නැහැ. ඉතින් ඒ වගේ දේවල් ඇත්තටම විදිනවා අපි ගාවට එන ජාත්‍යන්තර කියන්නේ විදේශිකයන් ඒ වගේම දේශීය සංචාරකයන්. මොකද මම දැකපු එක දෙයක් තියෙනවා. දැන් විදේශිකයෙක් තමන් තව රටකට සංචාරයක් සඳහා ගියාට පස්සේ ඔක අපිටත් වෙන දෙයක් චතුර. ඒ කියන්නේ දැන් අපි යනවා එක්සැම්පල් එකකට ජර්මනියට. ජර්මනියට ගිහලා දවස් 5ක් 6ක් කනකොට ඒ තියෙන කෑම රස විඳිනකොට එක තැනකදී අපිට ගෙදර මතක් වෙනවා. සමහරවිට අපේ ගෙදර හදන අම්මා හදලා දෙන නැත්නම් බිරිඳ හදලා දෙන මොනවා හරි තමන් විශේෂ හරි කැමැතිම කෑම වේලක් ගැන මතක් වෙනවා. ඉතින් ඒ වෙද්දි තමන්ට හම්බුනොත් අපිට ජර්මන් වල ඉද්දී උදාහරණයකට එහෙම කන්න තැන. ඒක හරි අත්‍තරම ඒක කියලා වචනෙන් කියලා නිම කරන්න බෑ. ඉතින් මමට උමනාවති වෙනවා මගේ මෙනු එක ඩිසයින් කරද්දිත් මම හිතුවේ ඒ ගොඩක් අයට ඒ කෑම එක ඒ රසටම කන්නත් අවස්ථාවක් තියෙනවා. හැබැයි එයාට ඕන ශ්‍රී ලංකන් කෑම එක එන්ජොයි කරන්න ඒකත් මගේ මෙනු එකේ තියෙනවා. ඉතින් මම හිතනවා ඒක ගොඩක් බලපාලා තියෙන අපේ රිවියුස් හොඳ වෙන්න. ඒ වගේම දැන් මුලින් මේ හොටෙල් රූම්ස් හදද්දී ගොඩක්ම මම ෆෝකස් කරේ සංචාරකයන්. එයාලා කැමති හරි බේසික් විදිහට රූම් එක තියෙන. එයාලට අවශ්‍ය මූලික අවශ්‍යතා සමග අඩු ෆර්නිචර් එක රූම් එක හරි සිම්පල් තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි මගේ හදලා තියෙන්නේ. ඒකට එයාලා කැමති. ඐ තින්ක් ලෝකල්ස්ලත් ඒකට මං හිතනවා කැමති කියලා. ඒකයි අපේ හොඳ රිවියුස් තියෙන්නේ. මං ගොඩක්ම මේ සැහැීමකටපත් වෙනවා තියෙන රිවියුස් සම්බන්ධව මේ ප්‍රතිචාර සම්බන්ධයෙන් අපේ ප්‍රදේශයේ තියෙන මේ අපේ ගමේ තියෙන හොටල් එකක් විදිහට. දැන් ලංකාවේ සංචාරකී වැඩිපුර ලංකාවට ගෙන්න ගන්න ඕන. දැන් මේ ශේෂ්ත්‍ර යම් ආකාරයකට දිනුවත් ලැබුණා නම් අපේ රටේ විදේශ විනිමය ආකාරයකට අර්බුදකාරී තත්ත්වයේ තියෙන වෙලාවක සංචාරක ශේෂ්ත්‍රය කියන්නේ ඉතාම තීරණාත්මක ශේෂ්ත්‍රයක්. එතකොට ඔබ ලංකාවට ඩොලර් අරගෙන යම් දායකත්වයක් ලබා දෙන ව්‍යවසායක ව්‍යාපාරිකයෙක්.
එතකොට ලංකාවේ මේ සංචාර විශේෂත්වය ගැන බලනකොට අපි ලෝකෙට මාකට් කරලා තියෙන අපේ විදිහ සම්පත් අපිට ලෝකෙට පෙන්නන්න පුළුවන් දේවල් අපි මාකට් කරලා තියෙනවා ඔබ සැහැල්ලුවක් දෙන්න හරිම කණගාටුයි චතුරේ සම්බන්ධව ඇත්තටම කීප දෙනෙක් නිලධාරීන් අය ප්‍රධානීන් කීප දෙනෙක් මේ වෙනකොට සෑහෙන සාධාරණ උත්සාහයක් දරනවා නමුත් ඇත්තටම කණගාටුයි ලංකාව දියුණු කරන්න තියෙන ප්‍රධානම මාර්ගයක් විදිහට සංචාරක කර්මාන්තය ඒ වෙනුවෙන් පහුගිය අවුරුදු ගණනාවම දක්වලා තියෙන දායකත්වය සහ මට ඇත්තටම හිතාගන්න බැහැ සංචාරකයෝ ලක්ෂ 20ක් 25ක් අවුරුද්දකට ගෙන්න ගන්න දරන මේ උත්සාහය ඊට වඩා ලෝකේ අපිට සෑහෙන ඉස්සරහට ලක්ෂ 50ක් ලක්ෂ 100ක් දක්වා යන්න පුළුවන් හැකියාව ලේසියෙන්ම දෙනවා. ඒකට අවශ්‍ය පහසුකම් ටික දෙන්න ඕනේ. ඉතින් ලෝකේ අනිත් රටවල් වල මම විදිද්දි මම දැකපු දේවල් මං කියන්නේ හැමදේම තියෙන්න ඕනේ කියලා. නමුත් විදේශිකයෙක් ලංකාවට එනවා නම් අඩුම තරමේ එයා ඒ එන එයාගේ හොලිඩේ එක එයා ඉන්න තැනට වඩා බෙටර් විදිහට එයාට ඉන්න තියෙන්න ඕන. ඉතින් ලංකාවේ එයාපෝට් එකේ ඉඳලාම වෙනස් වෙන්න ඕන තැන් තියෙනවා. ඒ කට්ටිය මේ ලංකාවට ආවහම බලාපොරොත්තු වෙන පහසුකම් ටික දෙන්න ඕන. බැංකින් ෆැසිලිටි වෙන්න පුළුවන්, සිකියුරිටි වෙන්න පුළුවන්, සමහර වෙලාවට පාර මාරු විදි තියෙන පහසුතාවයක් වෙන්න පුළුවන්, වොෂ්රූම් ෆැසිලිටීස් වෙන්න පුළුවන්. බොහොම කනගාටුයි මට ඒ දේවල් තව දියුණු වෙන්න ඕනේ. ඒ කියන්නේ හරි ඉන්ෆෝමේෂන් ගන්න තැනක් තියෙනවා සංචාරකයෙකුට ගිහාම. ඒ කියන්නේ දැන් අයර්ලන්ත ජාතිකයෙක් ලංකාවට ඇවිල්ලා මාත් එක්ක කතා කරා මේ මේ දවස් කීපයකට කලින්. එයාගේ අත්දැකීම වෙලා තිබෙන එයා සනීප නැති වෙලා කකුලක් අසනීප වෙලා රෝහල් ගත වෙන්න වෙලා. දැන් දවස් 3ක් ඉඳලා තියෙනවා. කාර්ය මණ්ඩලයේ හොඳ සේවාවක් ලබා දුන්නකො හරි සුහදශීලී කියලා කිව්ව නමුත් අර ඒ වෝඩ් එක යෙද්දී ඉතින් සමහර වෙලාවට අපේ අයට ඔක සාමාන්‍ය වෙන්න පුළුවන් රජ රෝහලක. ඉතින් වෝඩ් එකට සුනකී ඉන්නනවලු ඉතින් ඒ වගේ ඇවිල්ලා ඒ කට්ටියගේ ස්කින් එක ඩැමේජ් වෙලා තියෙනවා. එතකොට මම කොහොමද මගේ කකුලේ තුවාලයක් ඉඳ මම ගිහිල්ලා හිටියේ. එතකොට ඒ තියෙන ඒකට තියෙන ආරක්ෂාව ගැන මට හරි ප්‍රශ්නයක් තිබ්බා. ඉතින් හරි අන්කම්ෆර්ටබල් කියලා තමයි එයා ෂෙයා කරගත්තේ. මම දකින්නේ චතුර ඊට වඩා වෙනස් වෙන්න ඕන. සංචාරකයෙකුට ආවහම එයාට ඊට වඩා හරි ආරක්ෂාවක් තියෙනවා. හරි සේවාවක් දෙන්න පුළුවන් වෙන්න ඕන. ඔය තියෙන පහසුකම් ටික හැදුවොත් ඒ වගේම දැන් ඔය ගොඩක් අපිට අහන්න ලැබෙන සමහර ලාවට ටැක්සි රියදුරංගෙන් වෙන්න පුළුවන් හැමෝම නෙවෙයි සමහරුන්ගේ සමහර අනිත් සේවාවන් ගන්න ගියාම ඒ කට්ටියෙන් ගන්න කමිෂන් ඒ වගේම කියන්නේ හරි සාධාරණ මිල නැතුව ලොකු මුදල් අය කරනවා සමහර හෝටල්ස් වලටත් කියන්න තියෙන්නේ මේ වෙනම මෙනු එකක් තියන් ඉන්නවා ෆොරිනර්ස් ලා වෙනුවෙන් එකම කෑම එක මිලවල් දෙකකට මේක නේ එහෙම නැතුව එතකොට තව තැන් බලන්න යද්දි උදාහරණයකට දැන් සීගිරිය වගේ අපි ඇත්තටම කිව්වොත් සමහර ලාට අබේ භූමියක් බලන්න වෙන්න පුළුවන් යනකොට විදේශිකයෙකුට සහ අපේ කෙනෙක් ගත්තාම ලොකු මිල ගණන් වල වෙනසක් තියෙනවා. ඒක යාලට දැනෙනවා. දැන් අපි ඕස්ට්‍රේලියාවල උදාහරණයකට ගිහිල්ලා ගියොත් විදේශිකයෙක් විදිහට සහ මේ ඒ රටේ කෙනෙක් අතර ගියාම ඒ ටිකට්ස් වල එච්චර පරතරයක් නැහැ. දැන් ලංකාවේ ගත්තාම ලොකු වෙනසක් තියෙනවා. ඒක සංචාරකෙක් නැවත ගෙන්නනවට වඩා එයා එද්දි තිබිච්ච ඉම්ප්‍රෙෂන් එක නැති වෙන තැන. එයාපෝට් එකේ ඉඳලම තියෙන එයාට නැවත ආයෙන්න හරි තව කෙනෙකුට මේ දේ රෙකමන්ඩ් කරන්න. ඒ කියන්නේ ලංකාවට ටූ එකක් යන්න කියලා රෙකමන්ඩ් නොකර ඉන්න තැනට තමයි වැඩ තියෙන්නේ. අපිට පුළුවන්කමක් තියෙනවා නම් අපිට එන කස්ටමර්ව එහෙම නැත්නම් සංචාරකයව එයාව හරියටම සතුටු කරලා එයාට හරි සේවාවක් දීලා යවන්න අමුතු දෙයක් කරන්න ඕනේ නැහැ. අපේ දේ ජාත්‍යන්තරයට ගෙනියන්න. අපි ගාව රසවත් කැම දෙන මොකද ලංකාව වගේ රටක් ගත්තාම දැන් වෙන සංචාරක කර්මාන්තයේ නියැලෙන අනිත් රටවල් ගත්තාම ප්‍රධාන වශයෙන් එක දෙයක් තමයි එක්ක ඔයාලගේ මුහුද වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයාලගේ තියෙන කාන්තාරයක් වෙන්න පුළුවන්. එයාලගේ තියෙන කෑම වෙන්න පුළුවන්. නැත්නම් වෙන මොකක් හරි එක දෙයක් තමයි එයාලා මාකට් කරන්න. ලංකාව ගත්තාම එහෙමනේ ප්‍රණීත කෑම වර්ග තියෙන අපිට මාවේනික වෙච්ච. ඒ වගේම මේ ලංකාව වටේම තියෙන මුහුද ඒ බීච් එකට ආසයි සර්ෆ් කරන්න එන්න ආසයි. එතකොට අපේ මධ්‍ය කඳු කරේ ඒ කියන ගොඩක් දේවල් තව ගොඩක් තියෙන දැන් අපේ ඓතිහාසික වටිනාකම දැන් අනුරාධපුර පොළොන්නරුව සීගිරිය දඹුල්ල මහනුවරට ගියාම ඒ තියෙන දේ බල් බලන්න එන අය ඉන්නවා. ඒ වගේම මේ රටේ තියෙන දේශගුණය විඳින්න කැමති අය එනවා. ගොඩක් හේතු තියෙනවා ලංකාවට විදේශිකයෙක් පැමිණෙන්න තමන්ගේ නිවාඩුව ගත කරන්න. එච්චර තියෙද්දී සංචාරක කර්මාන්තයේ ඊළඟ හඩියට ගන්න අවශ්‍ය පහසුකම් ටික දුන්නා නම් අලුතෙන් දෙයක් කරන්න ඕනේ නැහැ. මේ තියෙන නැටුම් කලාව වෙන්න පුළුවන්, මේ තියෙන සංගීතය වෙන්න පුළුවන්, මේ ආහාර රටාව හොඳටම ප්‍රමාණවත් මේ රට ඇතුලේ තියෙන ස්වාභාවික සම්පත් ටිකයි අපේ ඓතිහාසික වටිනාකමයි එක්ක ලෝකේ ප්‍රබල තැනකට සංචාර කර්මාන්තය ඇතුලේ ලංකාවට යන්න පුළුවන්. මේ ලංකාවම දියුණු කරන්න පුළුවන්. ඒකට මේ වෙනස්කම් ටික වෙන්න ඕනේ චතුර.
एक मम दड़ी विधि दखिने संचार कर्मा दीवन विनवा लोकेट गिनी जाति अंतर गिनी अभी अतर वेन्डोन के छत्र प्रश्न उत्तर देखा देना इतकोटे दें संचारक कर्मांत्यकिन अभी हुद विसुम कटिकालीन कतुत अभी सहन दून क्लबागन पुलवा इतने दीन अभी हुद सर्विस महान उत्साह अक्ट गो न संचारक कर्मांत सहन शीघ्र दीवन करता कटिकालेवागे तम फिशरी इंडस्ट्री अभी तम मेतीन तत्ते दीव्रकर्मांत दीवन गिरी मत रटवटे मेतीन मे मुहूद पावच कर दीव्रकर्मांत दीवन गिरी मत लंका व्यवती के कटिकाले सहन हिलट गंड पुलवा कुशकर्मांत दीवन कर वगेम इट अमतर निष्पादने मत पदन आरती अखदंड लंका व्यक्ति सहन देवा करंड पुलवांग देवाल्ट कलिंग बहुवे कटिकाले देवन कारण तम मम निरम कल्पना करण दया अतम अभी मम्मी मगे व्यापारे गोहुमद सगसुरूम अतिर गण के बला कॉस्टिंग अभी नितरम सलखा बलांडो दिंग अभी अत्र पुड़ी दया कथा करना अभी लो रटट लोन गण अभी हेमदाम बलना ई एम एफ कार अभी हेमदाम कथाण उदय धवल राय प्रवृत्ति होते हेमदाम नयागण तम इतकोट नयगण एक हरि प्रश्न न व्यापार कर रद्दी नयगण नम तपि पुडक अभी कहमद अभी सकसुर उदाहरण पहुगे काले अभी तेलिंग हिब्बण ये काले अभी कहमद अभी दैंग पोलिमे हरी गण लीटर दहरी अभी कलमना करने करें इतकोट सामान्यंगत लंका दलवशे लक्ष असूवकड़ोड़ातीन वाहन मोटर बैक इंदल यंत्र सूत्र उत्तर तीटत्ल वैडी ई थिंक अभी तम लक्ष हतल हकन के मेघार दैनिक पावचर गाग्रटे इतकोट किलोमीटर पहाक अभी पुलवाण मे अनावश्य गमंगल दवस अड़क रही उदाहरण चतुर उब दवस तुंगतावाक नगर एट एनवाना मम दाकिन हेम गुडकरण तुंगतावाक नगर एट एनवा अभी पुलवांगकवाक अड़क समहरलाट एक किलोमीटर पहाक पेन बोलो समहरलाट अभी अवश्यम गमन मे अपे कार अपे वीटोड़ा विन लुकवाहन याक पुलवा मोटर बैक के वेन्न पुलवा अभी दायक दवस किलोमीटर पहाक दावने अड़क मे लक्ष हतल वितर वाहन प्रमाण के दवस अडकुनो किलोमीटर कोटि देखा दवस और निकमट बेदल बल मोटर बैक अग्गत किलोमीटर पनाहा खटक वितर समहरलाट लीटर के वेड करना कायक अग्गत पहलवाक पुल अभी निकह वगे अगेकटर बेदल बेलव हरकट उलूट दागन चतुर सामान्य किलोमीटर लक्ष सॉरी लीटर लक्ष हयाकर अब इतनी करते हैं इतकोट ओके हरियटम बला डॉलर इकाल लीटर या दलवशे मम्मे हमकीर को महदागन पहा सूट दवसकर लोक विशाल मुदलाकर्त है ओक दवास ती हे वेडिकर अवृद्ध कड़ बेलव डॉलर बिलियन देखकट वा अब इतिकर पुलवांग विधि अभी अभी विसिंग विनय खदागत्त मे मुखद मैका मई पेट्रोल को मई पेट्रोल मैंने लंका विन विशाल प्रमाण रटायत डोलगेन दिन दायकते बहुम आड़ी इतकोट कोहमहारी रटायत मे कर्मांत अपेन व्यवसाय के विन इंडस्ट्रीस इन्ना अपे विदेश रट वाले रखिया लंका मुदल एने अभी किसीम कलमनाकत्व वेदंकिरी महारह अनावश्य विद्यार तेलपुच्छ डीजल वेन्न पुलवा पेट्रोल वेन्न पुलवा इतकोट एतनी अभी हेमित्री करता है तव कारण देखा मम निकंकता करें जन नितरम भावितावेन कें अपे अपे रटर किसीम संबंध नति पापिटी सह परीप अपे प्रधान आहार विलाती है उदाहरण हेम गिदरकम परीप इतकोट लंका गुत कोटि देहकट वेड़ी जनगहने की अभी मुनिकांग इतकोट तुंगवेल समारगल तुंगवेल परीप अभी हेमन इक वेल रटे जनगहने बाग अखिल गुत अडम कोटि परीप वेल
පාවිච්ච කරන රුපියල් 10ක් ගණන් කරු දවසකට කෝටි 10ක් රුපියල් වලින් එතකොට දවසකට කෝටි 10ක් අපිට පුළුවන් නම් අපේ දේශීය ගොවියට දෙන්න මුංගට කවුපි ටිකක් වවන එක මම එකයි කුෂ්කර්මාන්තේ දී උණු වෙන්න ඕන කියලා ඉතින් ඒ ගොවියට යන විදිහට හදලා අපි මුංගට කවුපි ආදේශක විදිහට පාවිච්චි කරන්න අපි කැමති වෙනවා නම් මේක නිතරම රටේ පාලකයෝ හරි දේශපාලන පක්ෂ දිහා විතරක් බලන් ඉන්න තුවා අනිවාර්යයෙන්ම යාළගේ තියෙන දායකත්වය අවශ්‍යයි ඒ වගේම අපි වෙනස් වෙලා එතනට ගියොත් ගත්තහම මාසෙකට කෝටි 300ක් අවුරුද්දකට ගත්තහම තුක 12න් වැඩි කරාම 3600ක් කියන්නේ නිකමට බැලුවොත් එම ඩොලර් වලට කන්වර්ට් කරලා බැලුවහම ඩොලර් බිලියන 1ක් පාම්පිට වෙනුත් කරන්න පුළුවන්. ඇයි බලන්න චතුර අපි වගේ දැන් ඇත්තටම අපි දුප්පත්නේ. එහෙම වෙලාත් අපි වෙන රටවල්ලේ තියෙන මෙච්චර මේ කෑම හැදෙන මෙච්චර මේ රට ඇතුලේ හොඳ කුෂ්කර්මාන්තයක් ගොඩනගන්න පුළුවන්. අපිට කෑම තියෙන මේක අප්‍රිකාව නෙවෙයිනේ. अफ्रिकन कंट्री का नहीं मैं हिमकिया रट वाले मिनिस्टू के हदागन वतुराड़ पास प्रश्न आती हिमत अभी वैटी पूरा गेदर उन्न देता खन देवेदी पापिटी ना परीप इत वो पापिटी तपिट निकमट बेलव चतुर ओम कैलकुलेशन मम करे ओन के हदागन समहरला पड़ी पड़ी वेनाती पुलवांग डोल बिलियन हाथ रखा बट अवृद्ध इतनी करते मे अवृद्ध इवर वे आने चतुर अब अद पटांग अद इंदा क्रमें इतनी वेने दें अवृद्ध बलंगिंड उन्ना बिलियन हाथ रखा नहीं मे अभी ई एम एफ हरी को हरी मे ना कर गंड मे अभी ये मानसिकते पुराने वेलाे पालक इंदाला अपीट इनकाम स्थिति मेके गुडदाण महंसा अभी हदेन इतंट मे मे चतुर एत्र मध्यम लोकदेक एत्र अभी अवधिवेला दिन जपाने वेटल तीन वेला दिन वे अभी अवधिवेला इकावागे नकटला रटायतुले एलियट डोलर के वाला बड़गेन अवमकर रटिंग पुलवंतरा डोलर रटायतुल गण पुलवादे वाला पिकर मेक दीवन कर महाकाल ओए मम की कारण तुणाकतरा इतने वाले अब पुड अड़कर पुलवना को लेसीवेद मेरे रट दीवन कर සැහැඬ ඒ වගේම තව නිෂ්පාදන කරන්න පුළුවන් දේවල් තියෙනවා ලංකාවේ ගොඩක් කියන්නේ ඩිමාන්ඩ් තියෙනවා ලංකාවේ තියෙන දේවල් වලට නමුත් ඒවට යොමු වෙනවට වඩා ගොඩක් මිනිස්සු බලන්නේ පොඩි කමිෂන් එකක් මත පදනම් වෙච්ච ව්‍යාපාරයක් කරන්න තමයි බිස්නස්මන් කෙනෙක් හැටියට. ඉතින් එහෙම කරලා පුළුවන් තරම් අර සෝබන වියදම් ටිකක් කරලා සමාජයේ පෙන්වනවා සමාජයේ තමන් බැබලෙන චරිතයක් කියලා. එයා ඇතුළ තට්ටු කළ බැලුවොත් රට ඇතුළට කිසිම ඩොලර් එකක් ගේන්න හරි ඒ රටෙන් එක නිෂ්පාදනයක් කරන්න හරි දායක වෙන මිනිස්සු නෙමෙයි. එතකොට ඒ රටේ එක නිෂ්පාදනයක් හරි මොනවා හරි කවුරු හරි ප්‍රබල චරිතයක් අල්ලගෙන එයාට ළඟින් ඉඳගෙන මොනවා හරි කොන්ත්‍රාක්ට් එකක් අරගෙන එහෙමත් නැත්නම් මොනවා හරි වෙන වරප්‍රසාදයක් අරගෙන ජීවත් වෙන්න ව්‍යාපාරයක් කරන්න උත්සාහ කරන පුද්ගලයා තමයි වැඩි. ඉතින් ඒ හරහා රට දිනුනු වෙන්නේ නැහැ. රට දිනුනු වෙනවා නම් හරි නිෂ්පාදනයක් කරන්න පුළුවන්. පිරිසක් බිහි කරන්න හොඳ ව්‍යවසායකයෝ ටිකක් බිහි කරන්න ඕනේ. ඉතින් ඒකට ලංකාවේ බැංකු වල ඉඳලා අනිත් ඒවට සම්බන්ධ ආයතන වල ඉඳලාම අපි ඔක්කොම නැකිටලා වැඩ කරන්න ඕනේ. මේ රට එක මාස 6ක් අවුරුද්දක් ඇතුළත සම්පූර්ණ වෙනස් කරන්න පුළුවන් චතුර. අපි මුලින් සඳහන් කළා විදිහටම සාර්ථකත්වය කරා යන්නත් අපි හිතන මතන විදිහ අපි ක්‍රියාත්මක වෙන්න පුළුවන් පිළිබඳව සාම්ප්‍රදායිකව හිතනකොට වඩා වෙනස් දෙයක් විනාශ කරනවා. ලෝකෙ දිවි වෙලා තිනවා. අපිට එල්ල වෙන අභියෝග විනාශ වෙලා තිනවා. හැමදාම එක විදිහට ඒවට මුහුණ දෙන්න බැරි වෙනවා. එතකොට ඔබතුමා දැන් ළමාගත් අධ්‍යාපනයේ නිසා ලෝකයේ වෙනස් විදිහට දකින්න මුලින් ඉඳලා පුරුදු වෙලා තිනවා. එතකොට දැන් ලංකාව තුළ තියෙන අධ්‍යාපන ක්‍රමයේ ගැන ඔබ හිතන්නේ දැන් මේකට අධ්‍යාපන ක්‍රමයක් විදිය බලකම් ඇති කරනවද ඔබ වෙනත් රටවල සංචාරය කරනවා ඒ අධ්‍යයන තියෙනවා. ඒවත් ඒ බැලුවට පස්සේ අපි බලාපොරොත්තු වෙන රට යහපත් රට නිර්මාණය කරගන්න අධ්‍යාපන ශාස්ත්‍රයේ කොහොම වෙනස් වෙන්න ඕන කියලාද ඔබතුමායි හිතන්නේ? ඔව් මෙහෙමයි දැන් අධ්‍යාපන ශාස්ත්‍රයේ අපි මං හිතන්නේ හැමදාම මේ කතා කරනවා මේක වෙනස් වෙන්න ඕන කියන එක. එතකොට දැන් ලොකු වෙනසක් මම දකිනවා. ඒ කියන්නේ අපේ අලුත් දරුවෝ එයාලා ඒ රට ඇතුලේ පොදුවේ වෙනස් වෙලා යන දේ වෙනස් වෙනකම් බලන් ඉන්නේ නැහැ චතුර. දැන් ළමයි ගොඩක් අය මේ මම ඇත්තටම දැකලා දෙන මගේ එක්ස්පීරියන්ස් දිනේ ඕ ලෙවල් වෙනකොට තීරණය කරනවා තමන් මොන ඩිග්‍රී එකද කරන්න කියලා. දැන් අලුත් ශ්‍රේෂ්ඨ ලංකාවේ ගත්තත්
මම පෞද්ගලිකව දකිනවා ගොඩක් ඔපචුනිටීස් දැන් බිහි වෙනවා ළමයින්ට ඉගෙන ගන්න. ඒ කියන්නේ උසස් අධ්‍යාපනය සඳහා ඩිප්ලෝමා ඩිග්‍රී ගොඩක් එනවා මේ මේ රට ඇතුළට අවශ්‍ය පාඨමාලාම. ඉතින් ලංකාවේ අධ්‍යාපන ක්‍රමය වෙනස් විය යුතුයි. ඒ කියන්නේ ප්‍රායෝගික දැනුම මත පදනම් වෙච්ච ඒ දැන් ඒ ශේෂ්ත්‍රයන් වලට හොඳට ගිහිල් එක්ස්පීරියන්ස් ගන්න පුළුවන් අර මුලින්ම තිබිච්ච ඒ ලෙවල් ආර්ට් කොමර්ස් බයෝ මැක්ස් කියන විෂයන් හතරට පමණක් සීමා වෙලා යන්නේ නැති අධ්‍යාපන ක්‍රමයක් දැන් බිහි වෙනවා. ඒක ඉස්සරහට ඊට වඩා පුළුල් විදිහට රට ඇතුලේ ඒක ව්‍යාප්ත වෙවි. දැනට ලොකුවටම ඒක ට්‍රෙන්ඩ් එකක් විදිහට ළමයි මේ කැමති ශේෂ්ත්‍රයන්ට නියැලෙන්න පටන් ගන්න තියෙනවා. ඒක මම සුභවාදීව දකිනවා. ඉතින් අර අධ්‍යාපන ක්‍රමය සීමා වෙලා හිටියොත් මේ රට ඇතුලේ යන දැන් අවුරුදු 15කට 20කට විතර කලින් තිබිච්ච අධ්‍යාපනයටම සීමා වෙලා හිටියොත් ඒ රාමුව ඇතුලේ ගිහිල්ලා කරන්න බොහෝ විට ඉතිරි වෙලා තියෙන රජ රස්සාවක් විතරයි. මම කියන්නේ ඒක රජ රස්සාව හැමෝම කළ යුතුයි. හැබැයි හැමෝම බලන්නේ රජ රස්සාවක් කරන්නනේ. එතනින් පිටට ගිහිල්ලා ලෝකේ අනිත් රටවල් වල තියෙන රික්වයර්මන්ට් එක අපිට ෆුල්ෆිල් කරන්න පුළුවන් නම් ඉතින් ඒ හරහත් අපිට ලොකු ආදායමක් ගන්න පුළුවන්. ඉතින් ලංකාව ඇතුළට තව නොඑක් ශේෂ්ත්‍රයන් බිහි වෙන්න ඒ දැනුම තියෙන පිරිසක් අවශ්‍යයි. දැන් ඔබතුමා සඳහන් කරන අධ්‍යාපන ශේෂ්ත්‍රයෙන් අලුතින් එන පරම්පරාව ටික තාක්ෂණයට එකතු වෙච්ච නිසා අලුත් දේවල් ගන්න පටන් ගන්නවා කියලා අලුත් දේවල් කරනවා කියලා. අපේ රට ඇතුලේ ඔබ දකින විදිහට මේ තාක්ෂණය භාවිත කරලා ඇත්තටම රටේ සම්බන්ධතාවයට කොයිතරම් දුරට දායකත්වයක් ලබා දෙනවද? එහෙම නැත්නම් අලුත් පරපුර හිරවිලා ඉන්නේ නැතුව කඩාගෙන බෙදගෙන කොහොම හරි තමන් ලෝකේ තියෙන ශේෂ්ත්‍රයන් වලට යන්න අධ්‍යාපන ක්‍රමය යාලා විසින් වෙනස් කරගෙන යනවනේ දැන්. ඒකනේ නතර වෙලා ඉන්නේ නැහැනේ අපේ තිබිච්ච සාම්ප්‍රදායික এডুকেෂන් සිස්ටම් එකත් එක්ක. ඉතින් ඔය හරහා එන තරුණ පරපුර ලොකු පිපිරීමකට ලක් වෙනවා. ඉතින් ගොඩක් මේ රට හැරලා යන හේතුව වෙලා තියෙනෙත් ඒක. දැන් යාලට මැච් වෙන්නේ නැහැ මේ යන විදිහ. මේ ටෙක්නොලොජි එක ඇප්ලයි කරන විදිහ. එතකොට ගොඩාක් තැන්වල ඒකනේ ඒකයි ගොඩක් ෆ්‍රස්ට්‍රේෂන්ස් තියෙන්නේ මේ අලුතෙන් එන ජෙනරේෂන් එකේ. හොඳම උදාහරණයක් කියනනම් බොහොම ප්‍රායෝගික හැම කෙනෙකුටම තේරුම් ගන්න පුළුවන් දෙයක්. ඉතින් ඉරිදා උදේට මම මගේ පුතත් එක්ක බස් එකේ කොළඹ යනවා මේ හයිවේ යන බස් එකේ. ඒ බස් එක කටුබැද්ද ඩිපෝට ඇවිති බස් එකක්. ඉතින් උදේ 6ට මෙහෙම පිටත් වුණාම කොළඹට බස් එක ගියාට පස්සේ සල්ලි බඳින්න. ඒ කියන්නේ බස් එකේ ආදායම බඳින්න කිලෝමීටර් මං හිතන්නේ කටුබැද්දට කොළඹ කොළඹ ඉඳලා කටුබැද්දට කිලෝමීටර් 19ක් විතර දින බස් එකේ ඩ්‍රයිවර් මහත්තයයි කන්ඩක්ටර්යි දෙන්න බස් එක අරගෙන යනවා සල්ලි බඳලා එන්න කටුබැද්දට. ඉතින් කිලෝමීටර් 19ක් බස් එකක් ගිහිල්ලා තව කිලෝමීටර් 19ක් ආයෙත් එනවා ඊළඟ ටර්න් එක හවසට තියෙන හින්දා. එතකොට බලන්න බස් එකක් කිලෝමීටර් 10 30 38ක් අරගෙන යනවා අර සල්ලි බඳින්න සහ තමාරලට තෙල් ගහන්න ඔය වගේ බොහොම පොඩි දේ. ඉතින් තාක්ෂණය පාවිච්චි කරොත් අපිට ඔක ඊට වඩා වෙනස් දෙයකට පුරන්න බැරි තාක්ෂණය රට ඇතුලේ තියෙනවා. හරි සරලයි. ඉතින් ඒක කොළඹින්ම කරගත්තන ඒ මහත්තුරු දෙන්න ඒ බස් එක අරගෙන යන්න ඕනේ නැහැ ඒ වැඩේ කරන්න. බොහොම ප්‍රාථමික උදාහරණයක් මන් දුන්නේ. ඉතින් රට ඇතුලේ ඔය වගේ දේවල් තමයි ගොඩාක් තියෙන. ඒ කියන්නේ දැන් ඩුබායි වගේ රටක් ගත්තාම ගොඩක් ඊ ඩොකියුමන්ට්ස් පාවිච්චි කරන්නේ. එතකොට ලංකාව ඇතුලේ අපි සමහර ආයතන වලට ගිහම වැඩක් කරගන්න තාක්ෂණය පාවිච්චි කරන්නෙම නැහැ. සමහර වෙලාවට ගිහිල්ලා ලියුමක් අරන් ගිහිල්ලා ඒ ලියුම එක ඔෆිස් එකකට ගිහිල්ලා ඒ ඔෆිස් එකෙන් අස්සම් කරගෙන තවත් ඔෆිස් එකකට ගෙනහිල්ලා ඔහොම හතර පහස් පොලකට ගිහිල්ලා තමයි ඔය ලියුම මොන හරි දෙයක් කරගන්න ගියම කවුරු හරි කෙනෙක් එක කරගන්නේ. සමහරවිට ඔක එක ඊමේල් එකකින් විසඳන්න පුළුවන්. මට හම්බුණා මේ ළඟදී මම අඳුරන වැඩිහිටි කෙනෙක් ගියා එක රජයේ ආයතනයක රස්සාව කරලා දැනට අවුරුද්දකට කලින් විශ්‍රාම ගිහිල්ලා. ඉතින් මේ හොඳ රස්සාවක් කරපු කෙනෙක්. ඉතින් නරක නැහැ. අදටත් එයා ස්වයං රැකියාවක් කරනවා. එයා කොළකඳ ව්‍යාපාරයක් කරනවා. මම ඒවා දැන් ඔබතුමා දැන් විශ්‍රාම ගිහිල්ලා ඇයි මේ කොළකඳ ව්‍යාපාරයට එකපාරම ආවේ කියලා. අනේ මේ පුතේ මට තාම පෙන්ෂන් එක හම්බුන්නේ නැහැ කිව්වා. ඉතින් ඒ මහත්මයා අවුරුදු ගාණක් රැකියාව කරලා ඉවර වෙලා පෙන්ෂන් එක හම්බෙනකන් පෙන්ෂන් ගිහිල්ලා අවුරුද්දකට වඩා බලාගෙන ඉන්නවා. ඉතින් ඒ ෆයිල්ස් ගොඩක් තියෙනවලු ඒ තාම මගේ ෆයිල් එක තියෙන යට කියලා කිව්වා.
එතකොට තව අවුරුදු දෙකක් විතර ඉන්න වෙයි කියනවා පෙන්ෂන් එක හදාගන්නේ මහත්මයාට. මම දන්නේ ඒක හැමතැනම මෙහෙම වෙනවද කියලා ආයතනයේ විතරක්ද කියලා. ඉතින් නිකමට හිතන්නකෝ අවුරුද්දක කාලයක් වුණත් පෙන්ෂන් එකක් හදාගන්න මේ කියන්නේ රස්සාවක් අවුරුදු ගාණක් කරලා ඉවර වෙලා දැන් පෙන්ෂන් විශ්‍රාම යන්නේ ටිකක් ඒ රස්සාවට යා විශ්‍රාම යන්නේ දැන් ටිකක් දුබල වෙනකොට නේද ඒ ගිහිල්ලා දරුපවුල නඩත්තු කරන් එයාට යැපෙන්න එයාට වෙන ශිෂ්ටක නියැලෙන්නලද ඒක හරිද දැන් ලෝක යන රටවල වලත් අවුරුදු 70 65 සමහරවල් 75 වෙනකොට වැඩ කරනවා එයාලා කැමති නම් ඒක ගැටලුවක් නැහැ මම කියන්නේ දෙයාගේ අර විශ්‍රාම වැටුප ගන්නයි එච්චර ඉන්නේ ඉතින් මේ තාක්ෂණය පාවිච්චි කරනවා නම් ඔක දවසෙන් දෙකෙන් ඔක විසඳන්න පුළුවන් නේ චතුර හරි බොහොම සිම්පල් එක්සැම්පල්ස් දැන් මන් දුන්නේ. ඇත්තටම ලෝකෙට අපි විවෘත වෙලා ඉන්නේ හින්ද අපේ මේ රට ඇතුළේ ඉන්න අලුත් පරම්පරාව මං හිතන්නේ අපිට රඳව ගන්න පුළුවන් වෙයි කියලා. ඉස්සෙල්ලම අපේ ඉන්න උගත්තු ටික අපි රට ඇතුළේ තියාගන්න ඕනේ. යාලට මේක ඉන්න හිතන තැනට ගේන්න ඕන. එතකොට තමයි මේ රට දිනු කරන්න පුළුවන් අපිට ප්‍රධානම සාධකයක් රට ඇතුළේ ඉතිරි වෙන්නේ. කියන්නේ අපේ තියෙන මානව සම්පත. එතකොට දැන් මොනරාගල වගේ පැත්තක් අතරම සංචාරකී කියන පැත්තක් කියලා නෙවෙයි හඳුන්වන්නේ. ඇත්තටම චතුර මේ මම විතරක් නෙවෙයි මොනරාගල ගත්තාම විශාල හෝටල් ප්‍රමාණයක් තියෙනවා හැම කෙනෙක්ම හෝටල් විවෘත කරද්දී එයාලගේ ලොකු අරමුණක් තියෙන හැම හෝටල් හිමිකරුවෙක්ම බලාපොරොත්තු වෙන්නේ හොඳ සේවාවක් ලබා දෙන්න දේශීය විදේශීය හැම සංචාරකයෙකුටම මොකද මම දන්නවා මේ වෙනකොටත් විදේශික සංචාරකයන්ට සේවයන් සපයන විශාල හෝටල් ප්‍රමාණයක් මොනරාගල තියෙනවා. ඒ කියන්නේ අනිත් නගරවලට සාපේක්ෂව අඩු වුණාට මොනරාගල නගරයට එන සංචාරකයන්ට ප්‍රමාණවත් හෝටල් පහසුකම් තියෙන හොඳ හෝටල් තියෙනවා. මම විතරක් නෙවෙයි. ඒක ප්‍රධානව කියන්න ඕන අපි ගත්තාම සැලකිය යුතු මට්ටමේ හෝටල් කීපයක්ම තියෙනවා. ඇත්තටම මේ මොනරාගල කියන්නේ මේ හිඩන් ජෙම් එකක්. මෙතන ගත්තාම මේ තියෙන ක්ලයිමේට් එක ඒකම මේ බලන්න තියෙන දේවල් ටික ගත්තාම කොහෙවත් කවුරුත් කතා කරන්නේ නැහැ. සහ මේ තියෙන තැන් ටික මීට වඩා බබලවන්න ඕන. ඒ කියන්නේ ලොකු ඉතිහාසයක් තියෙන අපේ දෙමටමල් විහාරය මම කීපයක් විතරක් කතා කරන්න මාලිගාවිල බුදුරුවගල යුදගනාව පන්සල නීලගිරි මහසෑය තියෙන මේ මොනරාගල ඉඳලා නැගෙනහිර පැත්තට යනකොට ඒ අතර තව සැහෙන පන්සල් ප්‍රමාණයක් තියෙන අවුරුදු විශාල සංගානක් පරණ කියන අවුරුදු 1000ට 1500ට 2000ට දක්වා 2200ට වගේ ගිය ඉතිහාසයක් තියෙන පන්සල් තියෙනවා. ඒ විතරක් නෙවෙයි අතර මේ මරගල කඳු වැටිය ගත්තාම මේ ජීලෝන් පොයින්ට් එකේ ඉඳලම අතරම මේ මනස්කාන්ත පරිසරයක් තියෙන්නේ. ආපු කෙනෙකුට ගිහිල්ලා ලස්සනට සිරින් නරඹන්න පුළුවන් විදිහට. ඒතකොට හඳපානගල වැවේ ඉඳලා ඉගිනියාගල සේනානායක සමුද්‍රය දක්වාම එතන ඉගිනියාගලට ගිහාම තියෙන බෝට් රයිඩ් එකක් අපිට ගන්න පුළුවන්. ඒ දක්වාම 1-day පැකේජ් එකක් 3-day හොලිඩේ පැකේජ් එකක් අප් ටු 5 days කිසිම ප්‍රශ්නයක් නැතුව මොනරාගලට ඇවිල්ලා විඳින්න පුළුවන් විදිහේ තැන් තියෙනවා. එතකොට වෙස්ට් මිනිස්ටර් බේ තියෙන කියන්නේ මම කියන්නේ මේ දිස්ත්‍රික්කයේ ඇතුළත ගත්තාම සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. ඒ කිසිම දෙයක් හයිලයිට් වෙලා නැහැ. ඉතින් මම ඇත්තටම ඉල්ලනවා ඒක අපේ බලධාරීන්ගේ පැත්තිනුත් ලොකු දෙයක් ඒ වෙනුවෙන් වෙන්න ඕන. කුඹුකන් ඔය තියෙනවා. ඉතින් ඒක ගත්තාම බොහොම ලයිසන් තියෙන මැණික් පතල් තියෙන. ඉතින් අත්‍තරම විදේශිකයෙකුට කොහොමද මේ අත්‍තරම මේ මැණික් ගලක් උඩට ගේන්නේ? කොහොමද මේක හොයන්නේ කියන තැන වුණත් ඒ අත්දැකීම දෙන්න පුළුවන්. පොඩි සරල උදාහරණයක් ගත්තාම එතකොට දකුණු නැගෙනහිරින් දකුණෙන් ගත්තාම යාලයි කූමනයි අභයභූමි දෙක තියෙන. ඊට අමතරව තව කුඩා අභයභූමි කීපයක් තියෙනවා. මේ මොනරාගලට ආවහම කරන්න සෑහෙන දේවල් තියෙනවා. නතර වෙන්න තැන් තියෙනවා, හොඳ කෑම තියෙනවා, ආරක්ෂාව තියෙනවා. මොනරාගල විතරක් නෙවෙයි ලංකාවේ තියෙන අනිත් හැම නගරයකටම විශේෂ වෙච්ච තැන් තියෙනවා නේද? බලන්න පුළුවන් වගේම විඳින්න පුළුවන් විදිහට තමන්ගේ නිමාඩුව තිරතින. ඇත්තටම වෙන්න ඕනේ ඒ අඳුනගෙන, ඒ තැන්වල තියෙන විශේෂත්වය අඳුනගෙන ඒ ටික ලෝකෙත් ප්‍රමෝට් කරන ගමන් ලංකාවෙත් ඇත්තටම ප්‍රධාන නගරවල ඉන්න පිරිස් සංචාරය කරන්න කැමති. එයාලා දන්නේ නැහැ ගිහාම මොනවද කරන්න තියෙන්නේ කියලා. ඒ දේවල් වුණා නම් මීට වඩා මේ පැති දියුණු වෙනවා.
ඔබ රටවල් කිහිපයක සේවය කරලා තියෙනවා. කියන්නේ රැකියාව කරලා තියෙනවා. ඒකෝ ඒ රැකියාවන් කරනකොට සමහර විට ඔබ සේවයක් විදිහට වැඩ කරලා තියෙනවා. දැන් ලංකාවේ ආයතන ප්‍රධානීක වුණාට ඔබ විවිධ ආයතනවල සේවයක් විදිහට වැඩ කරලා තියෙනවා. එතකොට ඔබ කොහොමද දකින්නේ මේ සේවක සේවකාවන් අතර තියෙන සම්බන්ධය ආයතන ප්‍රධානීන් අතර තියෙන සම්බන්ධය? එතකොට අපේ රටේ විදේශ රටවල් එක්ක සාපේක්ෂව ගත්තාම පස්සේ මොනවද කැටිද දියුණු වෙනවා? එහෙනම් දියුණු වෙන්න ඕනද? එහෙම නැත්නම් අපේ ආදර්ශයක් ගන්න ඕනද සීව රටවල්? ඇත්තටම ඇත්තටම අපෙන් ආදර්ශයක් ගන්න ඕන කාලෙකුත් එහෙම තිබ්බලු මේ ඇත්තටම චතුර මේ උසස් පෙළ ඉවර කරලා කැම්පස් යන තියෙන ඒ පොඩි ගැප් එකක් තියෙනවනේ ওই කාලේ මම ලංකාවේ වැඩ කරා මම මගේ ඥාති කෙනෙක් ගාව කන්ස්ට්‍රක්ෂන් කම්පැනි එකක මේ මට විශේෂ පුද්ගලයෙක් හිටුවා ඉතින් ගිහිල්ලා මම කිව්වා ගිහිල්ලා මම ඒ ලෙවල් මැක්ස් කරේ දැන් කැම්පස් යන ඉන්නේ NDT යනවා කියලා ඊට පස්සේ මට කියපු දෙය තමයි රයිට් උඹ NDT යනවා එතුමත් NDT කළා දැන් උඹ ඉස්සෙල්ලම ගිහිල්ලා ලේබර් කෙනෙක් විදිහට වැඩ කරන්න කියලා මට ඒ කියපු විදිහටම චතුරු මම කිව්වේ ඉතින් මම ඇත්තටම ගිහිල්ලා කොළඹ හාබර් එකේ මාසයක් විතර මම ලේබර් කෙනෙක් විදිහට වැඩ කරා අර ඉන්ටර්ලොක්ස් අල්ලන එක තමයි මගේ වැඩේ වෙලා තිබ්බේ ඉතින් එතනදී එයා කියපු දේ ඔයා දැනගන්න ඕන සේවකයෙකුට දැනෙන එහෙම නැත්නම් ඔයාගේ යට වැඩ කරන යටතේ වැඩ කරන කෙනෙකුට තියෙන දුක ඒ මිනිස්සෙගේ වර්කින් කැපැසිටි එක හැමදේම දැනෙන්න ඕන කිව්වා. ඉතින් එතන ඉඳලා චතුර මම ඉගෙන ගත්තා. ඉතින් ඕස්ට්‍රේලියාවට ගිහිල්ලා මුල් කාලේ මම ලොකු ජොබ් එකක් කරේ නැහැ. මම මුලින්ම මේ හොස්පිටලිටි ඉන්ඩස්ට්‍රි එකට ආවේ කිචන් හෙල්පර් කෙනෙක් විදිහට. මොකද මම එතකොට ක්වොලිෆයිඩ් නැහැ හොස්පිටලිටි. මම මුලින්ම මගේ මාස්ටර් එක ඉවරලා ගිහිල්ලා කිචන් හෙල්පර් කෙනෙක් විදිහට පටන් අරගෙන අවුරුද්දක් විතර ටික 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 වගකීම් එක්ක මට ප්‍රොමෝෂන්ස් හම්බුණා. හැබැයි මට ෂෙෆ් කෙනෙක් වෙන්න හම්බුනේ අවුරුදු දෙකකට පස්සේ. එතකොට ඒ කාලය ඇතුළත මම ක්වොලිෆයිඩ් වෙන්න ගත්තා. එතකොට ඉස්සෙල්ලම මගේ සර්ටිෆිකේට් 3 සර්ටිෆිකේට් 4 ඩිප්ලෝමා ඔය ටික කොමර්ෂල් කුකරි වල කරගෙන යද්දී තමයි ටික ටික මම ප්‍රොමෝට් වුනේ. ඉතින් මම දැකපු දේ තමයි චතුර කිචන් හෙල්පර් කෙනෙක් ඉඳලා දැන් හෝටල් සේස්ලි මම මේ කතා කරේ මම කරපු රැකියාවල් කීපයක් කරා මේක තමයි මම අවුරුදු 9ක් කරපු ප්‍රධානම රැකියා ශේෂ්ත්‍රය ඉතින් ඒක තමයි අදටත් මම ඒ ශේෂ්ත්‍රය ඇතුලේ ගමනක් යන්නේ දැකපු දේ තමයි ලංකාවේ අපේ කෙනෙක් වැඩ කරද්දී තියෙන නිදහසට ගන්න එස්කියුසස් එතකොට ප්‍රොඩක්ටිවිටි එක සම්බන්ධයෙන් ලොකු කනගාටුවක් තියෙනවා. ඒ කියන්නේ රැකියාවක් කරගෙන යද්දී නිවාඩු ගන්න විදිහද වර්කින් අවර්ස් ද ඒ දේවල් එක්ක මේ තමන්ගේ දෙන්න ඕන ඩියුටි එක හරියටම කරනවද කියන තැනදී අපේ ලංකාවේ කියන්නේ වැඩි දෙනෙක් හැමෝම නෙවෙයි ඉන්නේ තමන් ගැන හිතලා. ඒ කියන්නේ තමන්ගේ සේවාව හරියට තමන්ගේ ආයතන ප්‍රධානියට හෝ ආයතනයට තමන්ගේ ටීම් එකට දෙනවා අඩුයි ගොඩක් තැන්වල. එස්කියුසස් එක තමන්ගේ ටී බ්‍රේක් එක තමන්ගේ ලන්ච් බ්‍රේක් එක කියන්නේ තමන්ගෙන් සේවාව ගන්න ඉන්න කෙනාට දෙන්න ඕන උපරිම සේවාව දෙන්න බැඳිලා නැහැ. ඒ කියන්නේ අපි ඕස්ට්‍රේලියාවල ඉද්දී කිචන් එකක ඉද්දී මගේ ගොඩක් වෙලාවට එන කස්ටමර්ස්ලා අපි දෙන කෑම එක කාලා සතුටු වෙනවද කියලා බලලා තමයි අපි සතුටු වෙන්නේ. ඉතින් අපි එතනට හැදිලාදී මං විතරන්නේ අපේ ටීම් එකම. එතකොට චතුර දැන් අපි නිතරම බලපු දේ තමයි අපි දැන් ඕස්ට්‍රේලියාවල ඉද්දී අපේ කස්ටමර්ස්ලා කෑම එක ඕඩර් කරාට පස්සේ එයාට ඒ කෑම එක අපි දුන්නාට පස්සේ එයා ඒක කාලා සතුටු වෙනවද කියන එක අපි බලනවා. ඒ කියන්නේ එයා කෑම එක ඉතිරි කරලාද. එහෙම වුණත් අපිට හරි මේ කියන්නේ අපි ලොකු ප්‍රශ්නයක් ඇයි මෙයා මේක ඉතිරි කරේ. ඒ කියන්නේ එයාට සමහර ලඩ බලනකොට ඇත්තටම කෑම එක රහ එයාට ප්‍රමාණය වැඩි. ඒ කියන්නේ ඕව ප්‍රොෂන් මොනවා හරි වෙන්න පුළුවන්. ඒ කියන්නේ සේවාව දෙන්න ඕන අපි එතනට. එතකොට තමයි කස්ටමර් හොඳටම සැටිස් නැත්නම් අපිට සතුටු වෙන්න පුළුවන්. ඒ වගේම වැඩට ගියාට පස්සේ ගත්තහම අපිට හැම වෙලේම නිකන් ඉන්න හම්බෙලා නැහැ. අපිට ඩියුටි එකක් තියෙනවා. ඒක ඇතුලේ ඒ සිස්ටම් වල කොහෙවත් නිකන් ඉන්න කාල හදලා නැහැ. ලංකාවේ ගත්තාම අලුත් ජෙනරේෂන් එක ජොබ් වලට ගත්තාම මේ කියන්නේ අනිස්කිල් ගොඩක් තමන්ගේ මොබයිල් ෆෝන් එකට එහෙමත් නැත්නම් වෙන වෙන වැඩවල තමයි ඉන්න හදන්නේ. ඒ කියන්නේ නිතරම පස්සෙන් ඉඳලා උගන්වන්න වෙලා තියෙනවා. ලොකු වෙනසක් තියෙනද ඒ තත්ත්වෙන් ඉඳලා අපේ රට ඇතුලේ ලොකු දියුණුවකට ගෙහෙන්න අමාරුයි. අනිත් රටවල් වල ගත්තාම ඊට වඩා ලොකු කාර්යක්ෂමතාවයක් තියෙනවා. තමන්ගේ රැකියාවට කැප වෙන ප්‍රමාණය වැඩි. ඒ හරහා තමයි රටවල් දියුණු වෙන්නේ. ආයතන විශේෂ වශයෙන් දියුණු වුණොත් තමයි රටක් විදිහට දියුණු වෙන්න පුළුවන්. ලොකු ප්‍රායෝගික ගැටලු තියෙනවා ලංකාවේ තියෙන ව්‍යාපාරයක් කරද්දී
හැමෝගෙම නෙමෙයි ගොඩාක් සේවකයන් තමන් දෙන්න උන උපරිම දායකත්වයේ ඒ ආයතනය වෙනුවෙන් හෝ තමන්ගේ ඩියුටි එක වෙනුවෙන් දෙන්නේ නැහැ. මේ වැඩසටහන බලාගෙන ඉන්නකොට කෙනෙක් දෙන්න පුළුවන් මටත් මගේ කියලා ව්‍යාපාරයක් ආරම්භ කරන්න කැමති. හැබැයි මට මේ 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 සම්බන්ධව ගැටලු තියෙනවා කියලා කෙනෙක් දෙන්න පුළුවන්. එහෙම වුණොත් හොටෙල් ඉලේ අධිපතිතුමා විදිහට ඔබතුමා සූදානම් දෙන්න අලුතින් මේ ව්‍යාපාරයක් ආරම්භ කරන්න යන ආධුනිකයෙක්ට ඔබතුමාගේ දැනුම දීලා ඔවුන්ට යම් ප්‍රශ්න දෙනවා ඒක විසඳගන්න යම් උදව්වක් දෙන්න ඔබේ අධ්‍යක්ෂක සූදානම් දුන්නා. ඇත්තටම සූදානම් චතුරද අපි මේ වෙනකොටත් සමහර ඉගෙන ගන්න දරුවන්ට අවශ්‍ය පහසුකම් අපි ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ සමහර පාඨමාලා කරගෙන යද්දී අලට ප්‍රායෝගික දැනුම ගන්න අවශ්‍ය වෙච්ච වෙලාවෙදී මගේ හෝටල් එක පාවිච්චි කරන්න මම දීලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි කවුරු හරි කෙනෙක් ව්‍යාපාරයක් ආරම්භ කරනවා නම් මට තියෙන අත්දැකීම් මම ඒ ඕන කෙනෙක් එක්ක ෂෙයා කරගන්න කැමතියි. හැබැයි කාලේ නාස්ති කරන්න නෙමෙයි චතුර ඵලදායී විදිහට තමයි ඇත්තටම කැපවීමක් කරලා ව්‍යාපාරයක් කරන්න ලෑස්ති නම්. ඒ කියන්නේ අර මම මුලදී කිව්වා වගේ කොහෙද හරි පාරේ විදගෙන යනකොට කවුරු හරි හොඳට කරනවා දැකපු එකම හේතුවක් වෙලා එනවට වඩා ස්ටඩි එකක් කරලා ඒ සම්බන්ධව හරි ඩිසිෂන් එකක් අරගෙන ඒ අවශ්‍ය මූලික කාරණාත් එක්ක තමයි ව්‍යාපාරයක් කරනවා නම් අනිවාර්යයෙන්ම උදව් කරන්න කැමතියි. එහෙම නැත්නම් කාට හරි පොඩි අයිඩියා එකක් විතරක් තියෙනවා මොකද්ද කොහොමද පටන් ගන්නේ මොනවද මම සපුරා ගන්න ඕන කාරණා කියලා ඒත් ප්‍රශ්නයක් නෑ ඒක කතා කරන්න පුළුවන් අපිට. ඉතින් ඕන වෙලාවක අපි උදව් කරන්න බැඳිලා ඉන්නවා. ඉතින් මේ රටේ නිදහස් අධ්‍යාපනය ලැබපු මිනිස්සු අපි මේ රටට සේවයක් කරන්න ඕන. මේ රටට අපි ආදරේ. ඒකයි අපි තාමත් මේ රටනම වෙලා ෆයිට් කරන්නේ. මේ ගොඩක් අය රට දාලා යද්දිත් ඉතින් මේ රටේ ඉන්න හැම කෙනෙක්ම ගොඩ යනවා නම් තමයි අපි කැමති චතුර. ඉතින් ඕන වෙලාවක උදව් කරන්න අපි ලෑස්තියි. ඉතින් අපි දිනමු. අපි සියලු දෙනාම මේ රටේ දිනන්න ඕන. ඉතින් මේ වෙලෙමින් එලසුන් ටීවී මාධ්‍ය සත්කාරයක් ලබා දෙන්න අපිට පුළුවන් උදේ වෙනගේ කැප වෙනවා. ඉතින් තවත් මේ වගේ ආදරණීය චරිතත් එක්ක ඔවුන්ගේ අත්දැකීම් බෙදා හදා ගන්නට අපි තවත් වැඩසටහනකින් හමු වෙමින් බලාපොරොත්තු වෙයි. අද අපි ඉලේ හොල් ගැලරි තුමන් ප්‍රශාන්ත් දිසානායක මහතා සමඟ තමයි සාකච්ඡා කරගෙන ආවේ. ඉතින් මේ ව්‍යාපාර ගැටලුවත් ඉදිරියේදී සාර්ථක වෙන්න කියන ප්‍රාර්ථනාවත් එක්ක තවත් මේ වගේ ජීවිතයේ දිනපු චරිතයක් එක්ක කතා කිරීම බලාපොරොත්තු වෙමි. උගන්වනවා ඔබ සියලු දෙනාටම සුභවාදී වූ එක දවසක් ප්‍රාර්ථනා කරනවා. අයිබෝවන්. අයිබෝවන්.